අද පුරාවිද්‍යාත්මක ගවේෂණ වලට අනුව මේ ස්ථානයේ සිටියංගත කර තිබෙනවා ශ්‍රී දහන්ත ධාතුන් වහන්සේ පරසතුරු ආක්‍රමණ කාලේ සංගවා රාජමාලිගාවේ සංගවා තිබූ දළදා මාලිගාව, ඒ වගේම බුදුමැදුර, අෂ්ටපද බෝධීන් වහන්සේ භික්ෂුන් වහන්සේලා වැඩ සිටි සංඝාවාස මේ ආදී වස්තුන් රාශියක් මේ සඳගිරියේ අෂ්ටපද බෝධීන් වහන්සේ අභියස තිබූ බවට අද මේ නේකවිද පුරාවස්තු දැක්කම අනුරාධපුර යුගයේ විශිෂ්ටතම සඳකඩ පහන මෙම ස්ථානයේ දැන් උරුමව තිබෙනවා. හාරලා තිබුණේ. ඒ කියන්නේ තනින් තන මේ වලවල් හාරලා තියෙනවා. අර සාහිත්‍ය උඩ හාරලා තියෙනවා. ඉස්සර මිනිස්සු කුඹුරු හදලා තියෙන්නේ මේක තියෙච්ච ගඩොල් අරගෙන මේ වලවල් කපලා ඒවා යට කරලා. මේ කුඹුරු අස්සද්දලා තියෙන්නේ. ගඩොල් තිබිලා තියෙන උඩ. මේ හැමතැනම ගඩොල් ගොඩවල් තිබිලා තියෙනවා. මේ යට තැන් තැන් වල වලවල් කපලා ඒවා වලවල් වලට දාලා තමයි මේ ලියදි හදලා තියෙන්නේ. සරණයි. අප මේ රැඳී සිටින්නේ උතුම් වූ අෂ්ටඵල බෝධීන් වහන්සේලා අටෙන් එකක් වූ සඳගිරිය අෂ්ටඵල බෝධිධම්ම රාජන් වහන්සේ වැඩ ඉන්න අති ඓතිහාසික පරම පූජනීය මහා පින්බිමේ මෙම උදාහරතර පුණ්‍ය භූමිය පිහිටා ඇත්තේ රත්නපුර දිස්ත්‍රික්කයේ රක්වාන මැතිවරණ කොට්ටාසේ වැලිගෙපොළ ප්‍රාදේශීය ලේකම් බල ප්‍රදේශයේ සඳගිරි ගොඩ ගාමිණිධාරි වසමේ මෙම සඳගිරිය අෂ්ටඵල බෝධිධම්ම රාජන් වහන්සේ පිහිටා තිබෙනවා. අෂ්ටඵල බෝධීන් වහන්සේලාගේ ඉතිහාසයද දැකීමේදී මේ ලක්දිරණේ මීදු මහරහතන් වහන්සේ විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධිරෝපණ උත්තම අවස්ථාව සිදු කිරීමේදී ආශ්චර්යමත් ලෙස විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගෙන් පැන නැගුණු බෝධීන් වහන්සේලා ශාඛා 8 දිවයිනේ ඊටම සුවිශේෂිත ප්‍රදේශ 8කට බෙදා දෙන්නට යෙදුණා. මෙම සඳගිරිය අෂ්ටඵල බෝධීන් වහන්සේ බාරගත්තේ ශාස්ත්‍රීය වංශික රාජකුමාරවරු.
කතරගම අෂ්ටඵල බෝධීන් වහන්සේ, ඉසුරුමුණිය අෂ්ටඵල බෝධීන් වහන්සේ, තන්තිරිමලි රාජමහා විහාරයේ අෂ්ටඵල බෝධීන් වහන්සේ, දඹකොළ පටුන අෂ්ටඵල බෝධීන් වහන්සේ, තිවක්කනම් බ්‍රාහ්මණ ග්‍රාමයේ අෂ්ටඵල බෝධීන් වහන්සේ, ඒ වගේම මෙම සඳගිරිය අෂ්ටඵල බෝධීන් වහන්සේ මේ ආදී වශයෙන් අෂ්ටඵල බෝධීන් වහන්සේලා 8ක් පිහිටි විස්තරය බෝධි වංශයේ ඉතා සවිස්තරාත්මකව විග්‍රහ කොට තිබෙනවා. සඳගිරි නුවර, සඳගනා නුවර මේ ආදී වශයෙන් සුවිශේෂිත නාමයන් රාශියකින් රජවරු රාජධානී ඉටු ඇතිදරි කළ ස්ථානයක් හැටියට මෙම ස්ථානයේ අපගේ පුරාවිද්‍යාත්මක සම්භාවනීය පිළිගැනීමට ලක්වෙච්ච ස්ථානය. අද පුරාවිද්‍යාත්මක ගවේෂණ වලට අනුව මේ ස්ථානයේ සිතියංගත කර තිබෙනවා ශ්‍රී දහන්ත ධාතුන් වහන්සේ පරසතුරු ආක්‍රමණ කාලේ සංගවා රාජමාලිකාවේ සංගවා තිබූ දළදා මාලිගාව, ඒ වගේම බුදුමැදුර, අෂ්ටඵල බෝධීන් වහන්සේ, භික්ෂුන් වහන්සේලා වැඩ සිටි සංඝාවාස මේ ආදී වස්තුන් රාශියක් මේ සඳගිරිය අෂ්ටඵල බෝධීන් වහන්සේ අභියස තිබූ බවට අද මේ නේකවිද පුරාවස්තු දැක්කම අනුරාධපුර යුගයේ විශිෂ්ටතම සඳකඩ පහන මෙම ස්ථානයේ දැන් උරුමව තිබෙනවා. ඒ වගේම සියවස් ගණනාවක උරුමයේ කියන ඒ වගේම පුරාවිද්‍යාඥයින්ට පෙර මේ ස්ථානයේට 815 දී 1815 දී ඉංග්‍රීසියෙන් රටමල්ල ගන්න වෙලාවක ඊට අවුරුදු 15කට පස්සේ ඉංග්‍රීසි දිසාපතිවරු මේ ස්ථානයේ ගවේෂණය කරන්නට පැමිණලා තියෙනවා 4 දෙනෙක්. ඒවා පුරාවිද්‍යා ගවේෂණවල මේ වෙන විට සටහන්ව තිබෙනවා. මේ විශේෂත්වය තමයි සංඝාවාසයක් හෝ අඩුම ගානේ භාවිතයට ගත හැකි කුසුම කිසියම් ආකාරයක වැසිකිළියක් තරමටවත්. ඒ වගේම ධර්මශාලාවක්, මේ වගේ රාජකීය මන්දිර වලින් වැදගත් වූ මේ බිමේ නොමැතිවීමත් මෙහිලා තිබෙන විශේෂත්වයක් හැටියට අපි සලකනවා. භික්ෂුවකට වාසය කිරීමට කිසිම ආකාරයක පහසුකමක් නොමැති තරතයක වුණත් අපි මේ පහසුකම් අපහසුකම් දුෂ්කරතා පහසුකමක්සේ සලකමින් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සසුන් කෙතේ මේ රමණීය අමරණීය අති ඓතිහාසික පූජනීය වස්තුන් වහන්සේ රැක ගැනීමේ කාර්යයේ නිරතව ඉන්නවා. ඉදිරි කාලයේදී මේ වික්ෂුන් වහන්සේලා කීපනමක් නේවාසික කරමින් ඒ වගේම ජනතාවට වැඳුම් පිදුම් කර ගැනීමට අවශ්‍යතා ඉටු කරන්නටත් ඒ වගේම මේ ස්ථානයේ ශ්‍රී විභූතිය වටිනා විදිහට ප්‍රකාශ කරන්නට අවකාශ සලසාගෙන ක්‍රමදාමයන් ඒ වගේම ඉටු කරන්නට අපි බලාපොරොත්තු වෙනවා. මේ අවස්ථාවෙන් මේ ස්ථානයන් සුරක්ෂා කරගන්නට අපේ ලෝක බෞද්ධ ජනතාව හදවතින් අපි ඉල්ලා හිටින්නේ මේ ස්ථානයේ අපිට බලාපොරොත්තු වෙනවා සංඝාවාසය, ඒ වගේම ධර්මශාලාවක්, චෛත්‍යරාජන් වහන්සේ රාජකීයත්වයෙන් හෙබි මහා චෛත්‍යරාජන් වහන්සේ නමක් මේ ස්ථානයේ වැඩ ඉන්නවා. එය දැන් කැණීම් වලට බඳුන් කිරීමට ආසන්නව තියෙන්නේ. ඒ කාර්ය එසේ සිදු කිරීම පුරාවිද්‍යා සතු කාර්යයක්. නමුත් අපි මේ ස්ථානයේ බුද්ධ ප්‍රතිමා වහන්සේ නැත්නම් විහාරස්ථානයකට අවශ්‍ය ශාරීරික පාරිභෝගික උද්දේශික වස්තුන්ගේ සමලංකృత වූ අති අංග සම්පූර්ණ පූජනීය බිම බවට පත් කිරීමේ කාර්යයේ නිරතව ඉන්නවා. ඒ සඳහා අපට නන් අයුරින් මේ වෙලාවේ දෙස් විදේශගත සෑම දිනාගෙම උපකාර ලැබීම අතිශය සාධාරණ, අතිශය මානුෂිකත්වයකින් සම්බුද්ධ ශාසන චිරස්ථිතිය හිමි කරන කාතුර උද දැනගත යුතුම කාරණාවක් හැටියට මා මේ වෙලාවේ සිහිපත් කරනවා. මේ වෙන විට අපි ඒ සංවර්ධනය කිරීමේ අවශ්‍ය කටයුතු වල පළමු අදියර හැටියට අප ඉතිහාසයේ අපි දන්නා කාලෙක කිසිදු භික්ෂුවක් මෙම ස්ථානයේ වස්වසා වැඩ සිට නැහැ. ඒ නිසා අපට ඒ සඳහා අවකාශය සකස් කර ගැනීමේ හැකියාව ලැබුණොත් අපි බලාපොරොත්තු වෙනවා මේ වසරේ හෝ ලබන වසරේ අනිවාර්යයෙන්ම ඒ වස්වැසීමේ කාර්යය ඉටු කිරීමට මේ උතුම් අෂ්ටඵල බෝධිධම්ම රාජන් වහන්සේ වටා සෛලමය ප්‍රාකාරයක් තිබූ ආකාරයේ සාක්ෂි, ඒ වගේම මේ නටබුන් එහෙමත්ම දකින්නට තිබෙනවා. ඒ වගේම සඳකඩ පහන් විශේෂයෙන්ම ඒ වසර දහස් ගණනක පුරාවෘත්තීය කියාපාන කොරවක්ගල් වැනි මේ ඒ වගේම ශිලා ස්තම්භ අපට මේ පරිසරයේ නේකවිද ස්ථානවල දැක ගැනීමට තිබෙනවා. ඒ නිසා පින්වතුනි, මේ රමණීය මේ මහා පූජනීය පින්බිම දැකවඳ පුදාගෙන මෙහි චිරස්ථිතිය ප්‍රාර්ථනා කරමින් කටයුතු කිරීම ලෝක බෞද්ධ ජනතාවගේම උතුම් වගකීමක් හැටියට
අපි සිහිපත් කරනවා වගේම මෙවැනි අතිපූජනීය අෂ්ටඵල බෝධීන් වහන්සේ නමක් වැඩ සිටියේදී ක්‍රමානුකූල උදේ දහවල් සවස බුද්ධ පූජාවක්වත් පවත්වපු නැති අවස්ථාවකයි අපි මේ ස්ථානේ බාරගන්නේ. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව ඇස ගැසෙන්නේ 1970 පසු කාල පරිච්ඡේදයේ. පසු අපි පූජනීයත්වයට පත් කිරීම උදෙසා අවශ්‍ය කටයුතු අපි 2010 වසරේ ඉඳගෙන මේ කටයුතු ටික ආරම්භ කරන්නට කටයුතු කරගෙන යනවා. ඒක මේ ස්ථානයේ ඒ කාලෙන් පස්සේ සිදු වෙලා තියෙන එකම දේ තමයි නිදන් සොරුන්ගේ ග්‍රහණයට ලක්වීම හැර සංවර්ධනයේ පිණිස කිසිදුම කාර්යයකට අවශ්‍ය පියවරක් ගැනීමක් කිසිම හේතුවක් නිසා සිදු වෙලා නැහැ. ඒකම වගකීමෙන් මතක් කරනවා. මේක විශේෂයෙන්ම දේවනපෑතිස්ස මහරජතුමාගේ ඒ බාල සොහොයුරන් අනුරාධපුරයෙන් මෙහි පැමිණ මාලිගාව තුළ සිදු වුණු අභ්‍යන්තර කාර්යයක් එක්ක මහානාග රජතුමා මේ ප්‍රදේශය බාරගෙන ශ්‍රී ශාස්ත්‍රීය වංශික රාජකුමාරවරුන් විසින් මෙම බෝධිහාමුදුරු ඒ අෂ්ටඵල බෝධීන් වහන්සේ හැටියට අටතැනකට බෙදා දීමේදී බාරගත් බෝධීන් වහන්සේ හැටියට තමයි සඳහන් වෙන්නේ. මේ ස්ථානයේ විශේෂයෙන්ම ගලින් කරපු අතකොළු පහුගිය කාලේ ගලින් කරපු අතකොළුවක් ඒක ගලින් කරපු අතකොළුවක් වම අඩි 7-8කට වඩා දිගින් පල්ලෙන් යුතු රාජකීය භාණ්ඩයක්. ඒක මේ ස්ථානෙටම සොරුන් පැමිණලා රැගෙන ගිය ආකාරය පිළිබඳ ගම්මුන් වාර්තා කරනවා. එතකොට මේ ස්ථානයේ මේ ශිලාමය ප්‍රාකාරය අතිශය විස්මිතයි. ඒ වගේම කොරවක් ගලින් පියගැට පෙළවල්, ඒ වගේම සඳකඩ පහන් පූජනීය ස්ථානයක තිබිය යුතු අති සුන්දරතර අති විශිෂ්ටතර පුරාවස්තු වලින් මේ ස්ථානයේ සමලංකృత විශේෂම කාරණේ මේ ස්ථානයේ ගැන ඉංග්‍රීසි ඒජන්තවරු දිසාපතිවරු පැමිණ ගවේෂණය කරමින් ඔවුන්ගේ ගවේෂණ වාර්තා ඉදිරිපත් කර දීම තාම ඉහළ සබරගමුවේ දිසාපතිවරුන්ගේ පොතේ නැත්නම් සබරගමුවේ මේ වටිනා ස්ථාන අතර ඔවුන් සුවිශේෂිත ස්ථානයක් හැටියට තමයි හොඳ මේ සඳගිරිය අෂ්ටඵල බෝධි බිම බේරගෙන තියෙන අපිට පුදුමේ. ඇයි ඉංග්‍රීසි ගවේෂකයින්ට හැකිවුණු ඒ කාර්යය අපි පමා වුණේ කොතන කුමන කාර්යයක් නිසා දුර්වලතාවයක් නිසාද කියන එක අපිට ඇත්තටම ප්‍රශ්න. මෙලාට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව අපිට ඒ ලේඛන ලබා දුන්නා. විශේෂයෙන්ම දළදා මාලිගාව මේ පරසතුරු ආක්‍රමණ අවස්ථාවලදී දිනවකවානු සහිතව තියෙන දළදා හාමුදුරු සුරක්ෂා කරපු වසර 53ක බිම මේ ස්ථානයේ. ඒ අනුව කොල්ලමුර, මෝලමුර, ඉඹුරමුර මේ විදිහට මුර කපුළු මේ දළදා හාමුදුරුවන්ගේ දළදා මැදුරට තිබු මුර කපුළු තිබුණු ගම්මාන අදත් ඒ නමින් හඳුන්වනවා. ඒ වගේම ඒ රාජමාලිගාව ඊට පසුව සංඝාවාසයක්, ඊට පසුව මේ ස්ථානයේ බුදු මැදුර මේවාට ඒ තිබූ සාක්ෂි සහිත ස්ථාන දැක ගැනීමට අපිට තිබෙනවා. ඊටාම වැදගත්. දැන් වෙහෙර ගොඩැල්ල නමින් ඒ ඉංග්‍රීසින්ගේ ලේඛනවලත් සඳහන් කරලා තියෙනවා. දැන් මේ භූමියත් එක්කම ඈත පේන ස්ථානික ඈත කියන්නේ මේ ආසන්න මේ බිමේ ඊටාම වැදගත් චෛත්‍ය රාජයන් වහන්සේ. ඒකත් නිදන් හොරුන්ගේ ග්‍රහණයට ලක් වෙලා කොහොම හරි දැන් ප්‍රතිසංස්කරණයකට ලක් නොවි ගස් පැලවිලා දැන් ඒ ගොඩැල්ලක් හැටියට වෙහෙර ගොඩැල්ල වශයෙන් ඒක නම් කරලා තියෙන පුරාවිද්‍යා ලේඛනවල. ඒකත් මේ ස්ථානයේ ඉතාම අතිසුවිශේෂිත රමණීය වස්තුවක් හැටියට අපි මේ වෙලාවේ හඳුන්වනවා. දළදා මාලිගාව තිබුණා නම්, ඒ වගේම අනිකුත් සංඝාවාස බුදුමැදුරු තිබුණා නම්, එතකොට සඳගිරි නුවර, ගිරි නුවර, සඳගිරි නුවර, සඳගනාපුර, එතකොට මේ ස්ථානයේ තව මේ විවිධ රාජ්‍ය මට්ටමේ ඒ වගේම පරාක්‍රම බහු රජුරු ඉපදෙන්නේ මේ ගමේ. අපි ලේඛනවල සඳහන් කරලා තියෙනවා. තවත් රජ කෙනෙක්ගේ ඉපදීම. ඒතර මේ ශාස්ත්‍රීයත්වය අදටත් ගත්තත් මේ ප්‍රදේශය ඔක්කොම ධනෙන් දහනෙන් විශාල ශාස්ත්‍රීය ප්‍රදේශයක්. ඒකම වල්ගම්බා රජතුමා සම්පූර්ණයෙන්ම සුරක්ෂා වෙන්නේ මේ ප්‍රදේශය තුල. වල්ගම්බා රජතුමා. ඉතින් ඒත් එක්ක ගත්තාම මේ ආදි කාලය තුල ඉතාම ශාස්ත්‍රීය ප්‍රදේශයක්. ඒතර මේ ස්ථානෙට පිටුපසින් තියෙන්නේ කටුපත්ඔය ගලාගෙන යන්නේ. ඒකත් මේ ස්ථානයේ තියෙන රමණීයත්වයට කදිම සාධකයක් හැටියට සඳහන් කරනවා.
දැන් මොකොළ පටුන තිවක්ක බවුණුකම එහෙම නැත්නම් තන්තිරිමලේ ඊට පස්සේ තූපාරාමය ඊට පස්සේ කතරගම ඉසුරුමුණිය ඒ වගේ 7ක් ගිහිල්ලා මිහින්තලේ ඒ වගේ ඒවා ගිහිල්ලා අපිට 7 වෙනි එක සහ 8 වෙනි එක කියන එකේ තමයි ලොකු ප්‍රශ්නයක් තිබුණේ. 7 වෙනි එක කියන එක අත් වශයෙන්ම ඔය හඳුන්ගම කියන එක ඒක කොහෙද කියන එක ඇත්තටම මටත් ප්‍රශ්නයක් ඇද මේ කොතනද කියලා. ඒක අපේ ස්වාමින් වහන්සේ මට දවසක් ඇවිල්ලා කිව්වා මේ බෝධීන් වහන්සේ තියෙන්නේ මගේ පන්සලේ කියලා. මට දවසක් මේ ගෙදරටම ඇවිල්ලා මෙයා කරා කිව්වා ආරාධනා කරා ඒක බලන්න යමු කියලා. ඒකලා එදා මමත් ගියා. ගිහිල්ලා බැලුවාම මේ සඳුන්ගම කියලා ඉස්සල්ලා කියපු ඒ ස්ථානයේ ගිහිල්ලා බැලුවාම මේක ඉතාමත්ම පැරණි බෝධීන් වහන්සේ නමක්. ඒත් එක්කම එතන තියෙන සෙල්ලිපි ඒ වගේම තියෙන පැරණි ගල් කුළුණු ඒ කාලේ තිබිච්ච විවිධ දේවල් නිසා කිසිම අනුමානයක් නැතුව ඒ බෝධීන් වහන්සේ ඒ 8 වෙනි බෝධීන් වහන්සේ කියන එක සනාථ කර ගැනීමට මගේ පළපුරුද්ද හැටියට මට නම් පුළුවන් වුණා. ඒ වගේම ඒකේ තියෙන ප්‍රමාණය දිහා බැලුවාම වයස දිහා බැලුවාම ඒක සනාථ කිරීමට කිසිම ප්‍රශ්නයක් තිබුණේ නැහැ. මේක මම හිතන්නේ අපේ චක්‍රවර්ති හාමුදුරුවෝ පුරාවිද්‍යා චක්‍රවර්ති හාමුදුරුවොත් මේක ස්ථාපනය කරලා තියෙනවා. මේක ඒත් එක්කම PhD එකට විශාල වශයෙන් මේ පර්යේෂණ කරපු දැන් අපවත් වී වදාළ කතරගම හිටපු අලුත් සෝරත හාමුදුරුවොත් මේක ගැන ලියලා තියෙනවා. මෙතන තමයි මේ තැන කියලා. නමුත් මේක කවුරුත් දැකලා තිබුණේ නැහැ. මේක කාගේත් වැඳුම් පිදුම් ලැබිය යුතු තැනක්. මොකද මේක ප්‍රථමයෙන්ම ලංකාවේ බුදුරජාණන් වහන්සේගේ අපේක්ෂාව මිහිඳු මහරහතන් වහන්සේගේ අපේක්ෂාව හැටියට බුදුරජාණන් වහන්සේ ලංකාවේ හැමතැනම පිහිටිවිය යුතුයි කියන සංකල්පය උඩ පිහිටෙව්වේ මේ බෝධීන් වහන්සේගේ අංකුර. ඒක නිසා මේ මුළු ලංකාව වටාම බුද්ධාගම ප්‍රචලිත වුණා. ඒ වගේම බෞද්ධයින්ට වැඳ පුදා ගන්න මේ ස්ථාන මේ වුණා. නමුත් පහු කාලෙකදී මෙන්න මේ ස්ථාන යම් යම් හේතුන් නිසා එක පැත්තකින් රජයේ කටයුතු එදාට වැඩිය වෙනස් ආකාරයකට මේවා කටයුතු වෙන්න පටන් ගත්තාම මේවා සම්බන්ධව තිබිච්ච මං හිතන්නේ අවධානය අඩු වෙලා ගියා. ඒ වගේම අපේ සංඝයා වහන්සේලාත් අපේ නායක හාමුදුරුවන්ටුනත් ආර්ථික වශයෙන් අමාරුකම් පැවතෙන්න පටන් ගත්තා. මේවා නිසා මේ තැන් ඇත්ත වශයෙන්ම ඒ ආකාරයෙන්ම ආරක්ෂා කර ගැනීමට සංරක්ෂණය කර ගැනීමට ඒ පුද පූජා කර ගැනීමට අවශ්‍ය විදිහට සකස් කිරීමට අපහසු වෙච්ච බවක් හොඳටම පේනවා. මම භාතිය සුමිත්‍රාරච්චි මම රැකියාව කළේ පේරාදෙණිය උද්භිද උද්‍යානයේ අධ්‍යක්ෂක හැටියට. ඒතන ඉඳලා මම දැන් අවුරුදු 42ක් විතර ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ බලා ගන්නවා. ඒ වගේම ලංකාවේ අනිකුත් බෝධීන් වහන්සේලාගේ සුව දුක් ඒ වගේම මොනවා හරි ප්‍රශ්නයක් කිව්වොත්